අපි කුමන ආගමක් දර්ශනයක් චින්තනයක් නියෝජනය කළත් පොදු න්‍යායක් තියෙනවා අපි දෙන දේ තමයි අපිට ආපස්සට ලැබෙන්නේ කියලා. හැම දිනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. යාළුවෝ දෙන්නෙක් හිටියා. යාළුවෝ කිව්වට මේ දෙන්න බලු යාළුවෝ දෙන්නෙක්. පුංචි බලු පැටවු දෙන්නෙක් හරිම යාළුයි. මේ දෙන්න දවසක් පාරක් දිගේ ඇවිදගෙන යනවා. ඇවිදගෙන යනකොට මේ දෙන්න දැක්ක අලුතෙන් හදපු ලස්සන ගොඩනැගිල්ලක් තියෙනවා. මේක මාලිගාවක් වගේ. එක බලු යාළුවෙක් අනිත් යාළුවට කිව්වා අපි දෙන්න ගිහිල්ලා බලමුද මේක එළියෙන් මෙච්චර ලස්සන නම් ඇතුළ කොච්චර ලස්සන නැද්ද කියලා. අනිත් යාළුවා කිව්වා දැන් එතෙන්ට යන්න සුදුසු පරිසරයක් නෑ බලන්න ගොඩක් මිනිස්සු පිරලා ඉන්නවා. අපි මිනිස්සු නැති වෙලාවක ඇවිල්ලා හොරෙන් ඇතුළ බලමු කියලා. හොඳයි කියලා එකඟ වෙලා දෙන්න මොන්න තමන්ගේ ගමන ගියා. දවසක් මේ දෙන්නගෙන් එක්කෙනෙක් මෙතනින් ඇවිදගෙන යනකොට දැක්ක කවුරුත් මිනිස්සු නෑ මෙතන. මෙයාට හිතුණා මේක හොද්දම වෙලාව තමයි ඇතුළට ගිහිල්ලා ඇතුළ කොහොමද කියලා බලා ගන්න. යාළුවත් මතක් වුණා හැබැයි ගිහිල්ලා යාවෙක් කරගෙන ඉන්න විදිහක් නෑ. මොකද ඒන පමාවට මිනිස්සු මෙතන හිටියොත් එහෙම කාටවත් බලන්න වෙන්නේ නෑ කියලා. කොහොම හරි මෙයා තනියම ගිහිල්ලා මෙයාට ලොකු සතුටක් දැනුණා. ඇයි හොඳ අවස්ථාවක් ලැබුණේ කවුරුත් නෑ මට හොඳට මේක ඇතුළ බලා ගන්න පුළුවන් කියලා. මේ බලු පැටියා ඇතුළට ගිහිල්ලා මේ ලස්සන ගොඩනැගිල්ලට එබිලා බැලුවා. මෙයා දැක්කා එයා වගේම තව දහස් ගණනක් බලු පැටවු එයා දිහා ලස්සනට හිනහා වෙලා බලාගෙන ඉන්නවා. සතුටින් බලාගෙන ඉන්නවා දැක්කා. මෙයා දුවගෙන ගියා තමන්ගේ යාළුවා ළඟට. ගිහිල්ලා කිව්වා මට මෙහෙම අවස්ථාවක් හම්බුණා මං ගිහිල්ලා බැලුවා. අපි ගිහිල්ලා බලමු සමහරට ඔයාටත් අවස්ථාවක් තියෙයි මිනිස්සු හිටියේ නැත්තම් කියලා. අර බලු පැටියට තරහ ගියා. මොකද මාව දාලා මෙයා තනියෙන් ගියා. මෙයා රවලා ඔරවලා ගොරවලා උඹ එන්න එපා කියලා තරවටු කරලා බැනලා තනියම ගියා. තනියම ගියා. මෙයා බොහොම හිතේ තරහෙන් තමයි ගියේ. ඉරිසියාවෙන් ගියේ. ගිහිල්ලා කොහොම හරි යනකොට මිනිස්සු නැහැ. මෙයාත් ගිහිල්ලා ඇතුළට බිලා බැලුවා. මෙයා දැක්කා බොහොම රළු විදිහට බොහොම තරහ ගියපු විදිහට එයා වගේම තව දහස් ගණනක් බලු පැටවු එයා දිහා ඔරවගෙන බලාගෙන ඉන්නවා. මේ ගොඩනැගිල්ල ඇතුළ ලස්සන කරන්න බිත්තිවලට කණ්ණාඩි හයි කරලායි තිබුණේ. මේගොල්ලොන්ට පෙනුනේ තමන්ගේම ප්‍රතිබිම්බයයි. අපි යමක්ද ලෝකයට දෙන්නේ යමක්ද එළියට දෙන්නේ එයම තමයි අපිට ආපස්සට ලැබෙන්නේ. මේ වගේ අරුත්බර කතාවකින් නැවතත් හමු වෙමු.